වචනේ දෙව් ධර්මේ බෙදා ලෝකේ සෑම දෙසේ. හමුවේ බාධා ගමනේ සවිය වේ මවේ අපගේ. උන්වහන්සේගේ මෑණියෝද මෑණියන්ගේ සහෝදරියෝ ක්ලෙයොපාස්ගේ භාර්යාව වූ මරියාද මග්දලාහි මරියාද උන්වහන්සේගේ කුරුසිය ළඟ සිටියෝය. අද ශුද්ධ ස්වභාවයේ මාතා වන මරියොත්තමා වූ මංගල උත්සවය සමරනවා. මේ කියවීමේ මේ වචන ජේසු ළඟ වඩා වැඩිපුරම ළඟින්ම හිටියේ මරියොත්තමාවන්. මරිය උත්තමිය. උත්තමියකට එහා එඩිතර ශක්තිමත් මාතාවක්. සමහර අය දාලා ගිහිල්ලා. සමහර අය දාලා ගිහිල්ලා සමහර අය ළඟට එන්න බය වෙලා. ඒ තමන්ගේ ජීවිතය වැදගත්නේ. මේක ආරක්ෂා කරගන්න එපා. මම මෙහෙම දේශනා කරනවා තමයි. සමහර වෙලාවට අපිත් ඔබත් අවස්ථාව ආගමන් ටිකක් පස්ස ගහනවනේ. ගෙදර අය ඉන්නවා, ළමයි ඉන්නවා. මගේ ජීවිතය මට වැදගත්. ජේසු වෙනුවෙන් එහෙම ඉන්න පුළුවන්. නමුත් දේව අම්මා තමන්ගේ පුතාව අතහරින්නේ නෑ. ඇය ජේසුත් එක්කම ඉන්නවා. ඒ කුරුසය පාමුල කුරුස ගහ බදාගෙන පුතේ මං උඹත් එක්ක ඉන්නවා. මට නුඹ ඕන පුතේ. මේ ගමන මං නුඹත් එක්කයි ආවේ. නුඹත් එක්කයි යන්නේ. ඒ නිසා තමයි දේව අම්මව ජේසු බාර දෙනවා අපිට. මේ ඔබෙත් අම්මා, නුඹේ මගේ අම්මා කියලා. අපි උත්සාහ කරමු ඇයව අල්ලගන්න. ඇයට සමීප වෙන්න. ඈ තුළ ආරක්ෂාව හොයන්න. ඔබට වරදින්නෙත් නෑ. ඔබට දිනපතාම ඔබ රැකවරණේම ඉන්නවා. ඔබට දෙසු පිහිටයි..